ධම්මපදෙ බුද්ධ වර්ගයේ කියන තේන ගාථාවක් තමයි මේ මාතෘකාවට ගත්තේ. බුදුරජාණන් වහන්සේ බොහොම කෙටියෙන් නිවන් මඟ දේශනා කළ ගාථාවක්. භාග්‍යවතුන් වහන්සේගේ මහා ප්‍රඥා බලමහිමේ නිසා නොයෙක් ආකාරයෙන් නිවන් මඟ දේශනා කළා. සමහර තැන්වල ඉතාමත් කෙටියෙන්, සමහර තැන්වල පදකීපයකින්, සමහර තැන්වල දීර්ඝ වශයෙන් එහෙම දේශනා කළා. ධම්මපදයෙන් මේ ගාථාවක් ඉතාම කෙටියෙන් නිවන් මඟ දේශනා කළ ගාථාවක්. ජීවිත විස්තර කිරීමට බලාපොරොත්තු වෙන්නේ අරුතය පමණක් යන්තම් සිටියෙන් යා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අයක් කමාරක් බණ කියන්න පුළුවන් ගාථාවක්. සම්බේ සංඛාරා අනිච්චා සියලු සංස්කාරයන් අනිත්‍යයි. යදා පඤ්ඤාය පස්ස යම් අවස්ථාවක නුවණින් දකිනවා. අත නිබ්බින්දති දුක්ඛේ අනතුරුව දුක්ඛ පිළිබඳව කලකිරීමට පත් වෙනවා. ඒස මග්ගෝ විසුද්ධිය. මේක තමයි විසුද්ධිය හෙවත් නිවනට මඟ. නිවන් මඟ මෙන්න මේකයි තාම කෙටියෙන් බුදුරජාණන් වහන්සේ වදාළ. සවදිංගක්කේ ගැන බැලුවහම සබ්බේ සංඛාරා අනිත්‍යා. සියලුම සංස්කාර අනිත්‍යයි. සංස්කාර කියන්නේ හේතුන්ගෙන් හටගන්න ධර්ම. ප්‍රථම කියන්න පුළුවන් සංස්කාර. සාවිදියකින් පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආනන්දාභි සංඛාර කියලා තුන් ආකාරයකින් බෙදලා වදාළා. තවත් විදියකින් කාය සංඛාර වචී සංඛාර මනෝ සංඛාර තුන් ආකාරයකින් දේශනා කරයි. මේවා කොහොම දේශනා කළත් මේ සංස්කාර කියන ඒවා කොහෙද පවතින්නේ? ගස් දල් වල නෙමෙයි, අපේ මේ ජීවිතය. පංච උපාදානස්කන්ධේ තමයි මේ සංස්කාර පවතින්නේ. එතකොට සම්මේ සංඛාරා කියන්නේ ජීවිතේ නැමති සියලු සංස්කාර. ජීවිතයට කියන්න පුළුවන් සියලු සංස්කාර. මේවා අනිච්ඡාති අනිත්‍යයි කියලා. අනිත්‍යයි. පාද වනවන්තති. නිවන රුණයන් පස්සේ හැම ධර්මයක්ම උපාද වය කියන්නේ ඇති වෙනවා නැතිලා යන.
සේරම ධර්මෝල ස්වභාවය ඒක තමයි. ඇති වෙලා නැති වෙලා යන නිසා නිවන රෙන්න මේ ලෝකේ තියෙන සේරම ධර්ම අනිත්‍යයි. ඇති වෙලා නැති වෙලා යන අරුත්. කාම කාලික බොහොම සුළු කාලයක් පමණයි. ඉති විරුද්ධා පද සදාකාලික. කවදාවත් මේ සංස්කාර ජීවිතේ නැමැති සංස්කාර සමූහය සදාකාලික වෙයි. නමුත් සාමාන්‍ය ජනයා හැම ගන්නවා සදාකාලික. ඒ ගත්තට එහෙම හිතින්නේ නැහැ. විපරිණාමතු වෙනස් වෙනස් ආකාරවලට පත් වෙනවා. විපරිණාම කියන්නේ ඒකයි. වෙනස් ආකාරවලට. දැන් අපේ ජීවිතය ගැන බැලුවත් කුඩා ළමා කාලයක් තිබුණා. තරුණ කාලයක් මධ්‍යස්ත කාලයක් දැන් ඉතින් මහලු කාලයක පැමිණිලා වෙනස් වීම විපරිණාමය කියන්නේ ඒකයි. තාත්වික යහත යනවා ගිහිල්ලා ඉතින් මරණයටපත් වෙනවා විපරිණාමය. විපරිණාමයටපත් වෙන නිසා අනිත්‍යයි. ඉතින් ඔන්න විද්‍යාවට කෙටියෙන්ම ගත්තහම ඔය කියාපු ජීවිතේ නැති සියලු සංස්කාර ඇති වෙන නැති වෙන නිසා පහළ වෙන විනාශ වෙන නිසා අනිත්‍යයි. භාවනාවෙන් දැනගන්න බෑයන් කරන්නේ කොහොමද? අනිත්‍යයි. මේම අනිත්‍යයි කියලා යදා පඤ්ඤාය පස්සෙ යම් අවස්ථාවක යම් දවසක නුවණින් දකිනවා. නුවණින් දකිනවා කියනකොට ඒ නුවණින් දකින අවස්ථා දෙකක් තියෙනවා. විදර්ශනා නුවණින් දැකීම මාර්ග නුවණින් දැකීම. මේ ගාථාවෙන් పూర్ව භාග ප්‍රතිපදාවක් වදාළ නිසා විදර්ශනා නුවණින් දැකීම තමයි අදහස් කරන්නේ. අපි මේ දවස් 10ක් මුල්ලෙහි භාවනා කරමින් වෑයම් කළේ මේ ජීවිතයේ සියලු සංස්කාර අනිත්‍ය වශයෙන් දකින්න. එම විදර්ශනා නුවණින් දකිනමන ඔය ඇති වෙන නැති වෙන බව රූප වේදනා ආදී ධර්මයන්ගේ ඇතිවීම නැතිවීම දැනගන්න එක දැකගන්න එක තමයි දැකීම කියන්නේ. එහෙම දකිනවා අත නිබ්බින්දති දුක්ඛ අනතුරුව මේ දුක පිළිබඳව කලකිරීමක පත් දුක පිළිබඳව කලකිරීමක පත් අත නිබ්බින්දති දුක්ඛ දුක්ඛෙහි කලකිරීමට පත් වෙනවා. මකද්ද මේ දුක්ඛෙහි කලකිරීමවා කියන්නේ දුක්ඛෙහි කලකිරෙන්නේ නැති කෙනෙක් නැහැ කවුරුවත්. කලකිරෙනවා. නමුත් වෙතන වෙන පොදු තේරුමක් තියෙනවා. දුක්ඛ කියලා කියනවා මේ පංච උපාදානස්කන්ධේ තකේ ජීවිතේ. පංච පංචක සංඛාතේ දුක්ඛේ නිබ්බින්දති නිබ්බිදානානං පටිලබ්ධි කියලා කිව්වා. මේ ස්කන්ධ පංචකයට කියනවා දුක්ඛ කියලා. දුක්ඛ කියලා නමක්.
මොකද යම් තරම් දුක් ඇති වෙනවා නම් මේ පංච උපාදානස්කන්ධය නිසා තමයි පහළ වෙන්නේ. බුදුහාමුදුරෝ දේශනා කරගෙන ගියා දුක් දේශනා කළ 12ක් විතර දේශනා. මේක ඉවරයක් නැහැ. තව සිය ගණන් දහස් ගණන් දේශනා කළා ඉවරයක්. එනිසා එතනින් නවත්තල සංකෙත්තේන පංච උපාදානස්කන්ධා දුක්ඛාදිය වදාන. සිටියෙන් කියනවා නම් මේ පංච උපාදානස්කන්ධේ තමයි දුක කියන්නේ. සවස මේ කලකෙරෙන්නේ මොනවා ගැනද? පංච උපාදානස්කන්ධේ ගැන. මේක බොහොම වැදගත් කාරණයක් තමයි. කලපිරෙන්නේ නැති හින්දා අපි තාමත් මේ සතර ඝාතනයක තමයි කරන්නේ. කලපිරිරයි. අදත් දැනුත් මේ භාවනාවකට යෙදෙන පින්නකුතුන් යන්තම් මේ පැත්තට ටිකක්වත් හැරෙනවා නැත්නම් සාමාන්‍ය ජනයා කොහොමකවත් කලපිරෙනවා. කලපිරෙනවා කියන්නේ නැහැ. තමන්ගේ වස්තු සම්පත් නැති වුණා. විභාගයෙන් අසමත් වුණා. මදසී ආරක්ෂා නැති වුණා. තමන්ගේ තා ප්‍රියමනාප කෙනෙක් හදිසිය මරණයට පත් වුණාම කලපිරෙනවා. ඒවා නම් කෙරෙනවා. ඒ කලපිරීම කියන්නේ දේශ මූලික කෙලස් කන්දරාවක්. ඒක දන්නේ නැහැ බොහෝද. කලපිරෙනවා දුක් වෙනවා කියන්නේ දේශ මූලික කෙලස් කන්දරාවක් තමයි. එහෙමනම් කලපිරෙනවා. ඒක ඉතින් මේ බුද්ධ දේශනාවේ කලපිරෙනවට සම්බන්ධ කරන්නේ. මේ බුදුරජාණන් වහන්සේ වදාළන්නේ මොකද මේ කලපිරෙන්නේ? අර බුද ගාථා පාදයෙන් කියවන්නේ යදා පඤ්ඤාය පස්සේ. මේ ජීවිතේ පංච උපාදාන ස්කන්ධය අනිත්‍යයි කියලා යම් අවස්ථාවක විදර්ශනානෝමින් දැක්ක දන්න හේතුව කලපිරීමට හේතු වේ. කලකියාපු කෙලෙස් කලකිරීමක් නේ. කලකිරෙනවා මොනවා ගැනද කලකිරෙන්නේ? පංච උපාදානස්කන්ධය. කලකිරෙන්නේ ඒක ගැන. නුවණින් කලකිරීම කියලා මේකට කියන්නේ. නුවණින් කලකිරෙනවා. කලකියාපු කෙලෙස් වලින් කලකිරණය කරන්නේ. ඉතින් අන්න ඒක තමයි කලකිරෙනවා කියන්නේ. මේ ඇත්ත දැකලා කලකිරෙනවා. මොකක්ද ඇත්ත? ජීවිතේ පංච උපාදාන ස්කන්ධය අනිත්‍යයි. අන්න දැකපු ඇත්ත. ඇත්ත දකිනවා මේක ඇති වෙනවා නැති වෙනවා එක ඇති එකට තියෙන්නේ විනාශයට පත් වෙනවා. වහ වහ බිඳි බිඳි යන අන්නත් දැක්කාම ඉති කලකිරෙන නොවනින් කලකිරෙන ආරතියාප කෙලස් කලකිරීම. හංග පංචක සංකාතේ දුක්ඛේ නිබ්බින්දති කියලා අරත විවරණය කරලා තියන්නේ. ස්කන්ධ පංචක පංච උපාදාන ස්කන්ධේ නම් දුක පිළිබඳව කලකිරීමක්. එතකොට තේරුම් ගන්න ඕන කවදා හරි කලකිරුනේ පිරෙන තුරු මේ සතරෙන් ගොඩ යාම. කලකිරෙන කොහමද? නුවණින් කලකිරෙනවා. ජීවිතේ නිසාටයි. එහෙම තමයි මේ සංසාරයෙන් ගොඩ යන්න කවදා හරි පුළුවන්. අදත් සාමාන්‍ය ජනයා මොන කලකිරීමද? පුදුම සතුටකින් ප්‍රීතියකින් යනවා එනවා.
අපි පැත්තක ඉඳන් අපි බලනකොට අපිට පේනවා මේක මහා දුක්ඛංගරාවක් ඒ වුණාට ඔච්චර සතුටින් ඉන්නවද යනවා කියන්නේ. හලක දෙන්නේ නැහැ. කවදාවත් මේ සසර ගමන නවත්ත ගන්නවා. නවත්ත ගන්න නම් මේ ජීවිතයේ පිළිබඳව නුවණින් පරිදි. ඒක මග්ගෝ මෙන්න මේ කයි විසුද්ධියට මඟ. විසුද්ධිය කියන්නේ නිර්වාණය. සියලු ක්ලේශ ධර්මයන්ගෙන් පිරිසිදු වෙන නිසා නිර්වාණයට කියන විසුද්ධි කියලා. ඒ විසුද්ධි නමැති නිවනට මඟ මේකයි. ඒ සමග්ගෝ විසුද්ධිය. මෙන්න මේ කයි නිවනට මඟ. බලන්න බුදුහාමුදුරු පුංචි ගාථා පද හතරක් දේශනා කළා. මේකේ කොයිතරම් ගැඹුරු අර්ථ තියෙනවද? නිවන් මඟ චතුරාර්ය සත්‍ය ධර්මයන් කවල තමයි ඒවා දේශනා කළේ? එහෙමගේ හැම ගාථාවක්ම වාගේ බැලුවා. නමුත් ඒවා මතු කරන්නේ නැහැ. මතුකල්ල මහජනයාට කියාගෙන පාටක් දකින්නත් නේ හැම ගාථාවකම ඔය යටින් ගැඹුරු අර්ථයක් නිවන් මඟ චතුරාර්ය සත්‍ය කියන්නේ. එහෙමයි. මේ ගාථාවෙන් තවෝරු තරම් බණ කියන්න පුළුවන් මේකට යන්නේ නැහැ. එතකොට තේරුම් ගන්න ඕන සබ්බේ සංඛාරා අනිත්‍යයි. සියලු සංස්කාරයන් නැමැති මේ ජීවිතේ පංච උපාදාන සංස්කාර. ඇති වෙනවා නැති වෙනවා පහළ වෙනවා විනාශයටපත් වෙනවා කියලා අනිත්‍යයි කියලා යදාපඤ්ඤායපත් වෙනවා. යම් දවසක යම් අවස්ථාවක විදර්ශනා නුවණින් දකි ඒ සමග්ගෝ විසුද්ධිය. මෙන්න මේක තමයි විසුද්ධිය. සදා පඤ්ඤාය බස තත් නිබ්බින්දති දුකනතුරුව දුක පිළිබඳව නුමනින් කලකිරීම මත පස් වෙනා මේ ජීවිතේ පංච උපාදාන හොඳට නුවනින් කල් අනාකල්ල බැලුවාම තේරුම් ගන්නකොට මේක හේම් පිටින්ම දුක්ඛ ධම්මව තේරුම් ගන්න පුළුවන්. සෑමතික හොයාගන්නේ මොන වදයක්? ව්‍යාපියා ගන්නේ මොන වදයක්? සෑමතික කණයක පාවයි ඔක්කොම මහ වද. ඒකයි මේක දුක කියලා කියන්නේ. මොහොම තේරුම් ගන්නවා නම් නුවණින් ඒ සමග්ගෝ මේක තමයි නිවනට මඟ. ඒක නවීත්‍යදී කියා දෙන්න කාලය ගන්න නැහැ. අපිට කාලය අවශ්‍ය වෙනවා. දැන් අපිට මෙතන තියෙන ප්‍රශ්නේ ගැටලුව මොකද්ද? අපි කොහොමද විදර්ශනා නුවණින් මේ ජීවිතේ නැමැති සියලු සංස්කාර අනිත්‍යයි කියලා දැකගන්න. නුවණින් දැකගන්න කොහොමද? ඉතින් අපි මේ දවස් 10ක් සිත්ති කලේ ඕක ගන්න. ඕක තමයි ව්‍යායාම. ඉතින් මේ පින්වත්තුන් මේක දින 10කට ඉස්සෙල්ලා මේ සම්බෝධි යෝගාශ්‍රමයේ ප්‍රමුණා ලොකු සතුටකින් ලොකු බලාපොරොත්තුකින් තමයි ප්‍රමුණා භාවනා කරන්නේ. නාදුනික පිළිසක් නිසා භාවනාවේ තදම්ම ලක්ෂණ භාවනා කරණේක ගැනත් අවබෝධයක් මඟ පුරුද්දක්.
එහෙම ඉඳලා තමයි මේ භාවනාවට කියලා මේ සම්බෝධි යෝගාශ්‍රමයට සමනේලා භාවනාවකින් ආරම්භ කළා ප්‍රථම දින සමාධි භාවනාව යන මාර්ගයේ ආනාපාන සති වශයෙන් භාවනාව ආරම්භ කළා. දැන් හිතක් භාවනාවට හුරු වෙයි. කයක් හුරු වෙයි. මා පොදුම අමාරුවක් අපහසුවක් භාවනාව පටන් ගත්තා. හරි මා පහසුව. වාඩිලා ඉන්නත් බෑඟ පත්ත දිදෙනවා ගණිත් එක පිටකොන්දෝවා දෙනවා පැත්තුම් ගන්න. ඒක පැත්තකට ගම්මත් හිත තමන්ට භාවනාරුමුණක තියා ගන්න. මේකට ඔන්න මෙතෙන්දි නම් කලකිරීම. හැබැයි නුවණින් මේ. නුවණින් කලකිරීමක් භාවනාව ගැන කලකිරෙන මෙච්චර අමාරුද මේ? කොහොමද මේක කරන්නේ? සමහරු දවසක් සමාරක් දැන් නවත්තන්න ඕනේ යන්නේ. කොච්චර කිව්වත් ඉවසගෙන ඉන්න කියලා ඉන්නේ නෑ යන්නේ. මොකද මේක කියන්නේ මේක තමයි බය වෙලා අපිට මේ භාවනාව ගැන මොන දෙයක් කරන්න ගියත් පොඩ්ඩක් ඒකට කැප වෙන්නත් අලුතෙන් පාවහන් වලක් අරගෙන ගමත් ඒකටත් පුරු වෙනවා. හැම එකම එහෙමයි. භාවනාවක් එහෙම තමයි. දැන් හරියට ආවෙනම් බොහොම සතුටෙන් ප්‍රීතියෙන් දැන් මේ සතුට ප්‍රීතිය පලාසකවත්. හරි අමාරුයි වාගේ. වෙලාවකට කලබුරෙන්න වාගේ. ඉඳීපස්සේ අමාරුයි. හිතත් එක හැදීකට තියාගන්නද ඔන්න භාවනා පටන් ගත්තාම හරියට පුරුදු නැති ගොනේ කරත්ත දැකගත්තා. ඒ කරත්ත ගැන උපමා දැන් නම් කිව්වට තේරුණාක් ගන්න ඒවා දකින්නක් නැහැ. පුරුදු නැති ගොනා කරත්ත බැඳාම ඌ පාර දිගේ ඉවත් වෙනවා. ආනුවටත් ඇති. අතු අකුල් වලටත් ඇති. වල වලටත් ඉන්නත් යනවා. ආයි පාරෙත් ටිකක් කරලා ආයි කැලේටත් ඔහම තමයි ඌ යන්නේ. ඒ වගේ තමයි දැන් භාවනාව පටන් ගත්තාම ආනාපාන සති අරමුණේ දින්ද වෙලාවක් ඔන්න ආයි වෙන එකට යනවා. මේල ආර්ථික වෙලාවෙන් ආයි භාවනා අරමුණටත් යනවා. ආයි වෙන දේවල් වලටත් යනවා. ඉතින් භාවනාවක් කරනවා කියලා හිතෙන්නේ නැහැ. මේක මහා කරදරයක්. හිත හොඳට තැම්පත් කර ගන්න ඕනකම කියනවා තියාගන්න. ඔය විදිහේ තමයි භාවනාව පටන් ගත්තා. ඉතින් ඔහොම තමයි හැම කෙනෙක්. හැම කෙනෙක්ම ඔහොම තමයි භාවනාවට ගත්තා. කිව්වට පිළිගන්න. ඔච්චර කියනවා. ඔක හැමදාම හිතෙන්නේ දවස් දෙක තුනක් යනකොට අඳුරලා යනවා කියලා කොච්චර කියනවා ඒත් සමහරු පිළිගන්න භාවනාවක් දාලා යනවා. මේ අය කිසිම කවදාවත් මේ පස්සේදී හොදයන් ගණන් හම්බ වෙන්නේ නැහැ. දෙනදෙන් කිරිබීලා අනිත් ගඩම්බර වස්තෙක් ගමනය කරන්න ඕන කෙනෙක්
කලින්ම කනට ශක්තිමත් ලණුවක් දාලා දෙනගෙන් වෙන් කළා ගහක හෝ කනුවක බඳි. හැබැයි කන්න දෙන්නේ හරිය. මැරෙනවාට විතරක් කෑම ටිකක් දෙනවා වතුර ටිකක් දෙනවා. ඉතින් මේකට මේ ලණුව කඩාගෙන යන්නත් බෑ. ලණුව දිග තියෙන තරම් වාතේ කලකැවි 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 ඉඳලා අන්තිමට කරන්න දෙයක්වත් නෑ. දැන් හරියට කන්න හම් දෙන්නේ නැති නිසා ඇඟේ ශක්තියක් අඩුයි. අර කනෝමලට වෙලා ඉතාලා. එවගේ යෝගාවචරය භාවනාව පටන් ගත්තාම මේ හිතන නැති දඩම්බර වස්ස පාලනය කරන්න හදන්නේ ගමනය කලින්ම දෙනගෙන් වෙන් කරන්න මතක තියාගන්න බාහිර ලෝකෙන් ගෙන් වෙන්න නිත්‍යතම කියන කතාව. මේ බාහිර ලෝකෙත් එක්ක සම්බන්ධ වෙන්න එපා භාවනා කරනකොට. ඔය සැකත්තේදී හෑන්ඩ් ෆෝන් පොත් පත්‍ර සංගදා ගේන්න එපා කියලා නීති තදින් දාන්න ඕන. සම්බත් වෙච්ච එක මම මේ වැඩි ඉවරයි. ඉතින් අර දෙනගෙන් වෙන් කරනවා වෙන් කළා හිතන් කන්න බොන්න දෙන්නත් යන යෝගාවචරයටත් තියෙනවා. මේක ඕන වෙලාවක තුන් හතර වෙලාවක් සමහර විට හතර පහ වෙලාවක් කනවා බොනවා අලු වෙච්ච දේ මනව ගන්නෙ මේකයි. උදේවරු විතරයි කන්නේ. කොහොම කළා ඒවත් සීමා කළා. දැන් සිහිය නැමැති රැහැනේ ආනාපාන සතිය නැමැති කනුවේ බැඳලා තියෙනවා. මේක එක දවසක් නෙමෙයි, දවසෙන් දවස දවසෙන් දවස යනකොට මේ සිහිය පිහිටවල තියෙන්නේ වඩාගෙන යන්නත් බෑ. පටා පිටා කරගෙනවා. ඉතින් අරේට හිත දුවනවා, මෙහෙට දුවනවා. රාජ්‍යක තුනක් යනකොට ඒකත් කරගන්න බැරි වෙනවා. ඉතින් අර වස්සා කනෝමලට වෙලා නිදන්නවාගේ ආනාපාන සති අරමුණේ හිත තම්පත් වෙනවා. හිත තමයි උපමා. හිත තම්පත් කරගන්න. එහෙමයි භාවනාම කෙරෙන්න භාවනා කරන්න ඕන. අර ගඩම්බර වස්ස දෙනගෙන් වෙන් කළා වගේ බාහිර දේවල් වලින් ගෙතර වලින් රැකී රක්ෂාවෙන් ව්‍යාපාරයෙන් අරයන් මේවන් සේදේගේම වෙන් වෙලා වෙන්න ඕන. කයින් විතරක් නෙමේ කයින් වෙන් වෙලා ආවට හිතෙනුත් වෙන් වෙන්න ඕන. එතකොටයි මේ භාවනා කර්ම හිත දමනය කරගන්න. සිංහෝමාරි දවස් දෙක තුනක් යනකොට අර තිබිච්චි ඉවසගෙන භාවනා කළා නම් අර තිබිච්චි කටුක දුක් වේදනා ඒවා අඩු වෙලා යනවා. ඉතින් හිතක් ටිකක් අර මත්දුරට භාවනා අරමුණේ පිහිටන්න පටන් ගන්නවා. දැන් දින්ව දින්ව සතුටක් ඇති වෙනවා. භාවනා කරන්න එපා වෙන අරමුණේ භාවනාවට දුක්ඛත්වයක් ඇති වෙනවා. මේ පැත්තට ඕන දැන් හැරෙයි. ඇරිල භාවනා කරන සමාධි භාවනාව බුදුගුණක් සම්බන්ධ කරගෙන භාවනා කරනවා. සමාධි භාවනා කරනවා. එහෙම කරලා ඊට පස්සේ විදර්ශනා භාවනාවට බහිනවා. හතර වෙනි දවසේ සමාධිය ටිකක් හදාගෙන විදර්ශනාවට බහිනවා. විදර්ශනාවක බැහැලා මේ ශරීරයේ කොටස්වලට හෝ හිත යොමු කරමින් තමන්ට දැනෙන අරමුණු හෝ මෙනෙහි කරමින් භාවනා මානසිකාවේ පවත්වා අද අදා පඤ්ඤාය පස්සති
සිතරසනානුවෙන් දකිනවාද යම් අවස්ථාවක් මේ භාවනා කරගෙන යනකොට විදර්ශනානුවෙන් ටික ටික දකින්න පුළුවන්. සපානුත් මකන්ත මේ ජීවිතේ මනන්නම් තමන් භාවනා කරන රූප වේදනාගේ අරමුණු වල තියෙන අනිත්‍යතාවය ඔබ තමයි දකින්න ලැබෙන. යදා පඤ්ඤාය පස්සේ යම් අවස්ථාවක නුවණින් දකින්න මනමග නුවණින් දකින්නේ සියලු සංස්කාරයන් අනිත්‍යයි. අපි භාවනා කරන අරමුණු වලට සංස්කාර කියලා කියනවා. සංස්කාර සම්මර්ෂණේ කියලා. එහෙම භාවනා කරලා ඔය රූප වේදනාදී ධර්ම ඕව තමයි සංස්කාර කියන්නේ. නාම රූප ධර්ම කියන්නේ ඕවම තමයි. මේවා අනිත්‍යයි කියලා නෝනින් දැක ගන්න. අනිත්‍යයි කියලා දැක ගන්න. කොහොමද අනිත්‍යයි කියලා දකින්නේ? යමේ භාවනා කරපු අය ඕව අනිත්‍යයි කියලා තමන්ගේ ඥාන ශක්තිය ඇතුළේ දැකගත්තා. නමුත් හරියට කියා ගන්න තේරුම් ගන්න බැරි කම වෙන්න පුළුවන්. මේ ජීවිතය කියන සරල වශයෙන් පංච උපාදාන සංකේත. මේක අනිත්‍යයි කියලා දැක ගන්න ඕන. කොහොමද දැක ගන්න? සම්මුති වශයෙන් දකින්නත් පුළුවන්. පරමාර්ථ වශයෙන් දකින්නත් පුළුවන්. සම්මුති වශයෙන් දකිනවා කියන්නේ එකාන්තයෙන් උපදිනවා නැතිනවා. අනිත්‍යය කියන්නේ පහළ වෙනවා විනාශයට පත් උපදිනවා නැති. ඒ වගේ මේ ශරීරයට අවධානය යොමු කරලා භාවනා තමන්ට කවදාවත් නොපෙනුන තමන් නොදැක්ක ආකාරමේ ශරීරයේ දකින්න ලැබෙන්න පුළුවන්. ශරීරයට අවධානය යොමු කළාම පිටකොටස් හතකට බෙදෙනම ලිංගක් හරි නොවන තියෙන කෙනෙකුට උසමගුණේ පටන් දෙල්ල දක්වානේ කොටුක පැත්තකින් දාන. දකුණුවාද පැත්තකින් දානවා, වම්මත පැත්තකින් දානවා. දකුණු පාදේ පැත්තකින් දානවා, වම් පාදේ පැත්තකින් දානවා. හඳ කෑල්ල පැත්තකට දානවා. මකද්ද මෙතන තියෙන්නේ සාමාන්‍ය නුවණින් කල්පනා කරලා බැලුවා මුතන ගන්න එකක් නැහැ. සත්‍යය කියලා ගන්න බෑ. අම්මය තාත්තය කියලා, ස්වාමියාය භාර්යාය දරුවන්ද, ඒ වගේ මොකක්වත් ගන්න දෙයක් නැහැ. කොටස් ටික වෙන් කළා. කම්ම හිතුවත් ඒක තේරුම් ගන්න කොන මේක මොකක් අන්නයක් දසවිස්තියක් මම කියලා මෙමවත් මගේ කියලවත් මොකක් පදාකාලිකයි කියලා මොනම දෙයක් පන් ගන්න කියන්න කළ කම්මත් මේ පත්ත
ඊළඟට ශරීරයේ දිහා බැලුවාම ශරීරයේ නොයෙක් වෙනස්කම් දැනෙන්නට පුළුවන්. මේ හංගුවර කොටස් වලට විතර නොකරනකොට මේ හංගුපත් වාගේ එම ගැළවිලා ගැළවිලා ගිහිල්ලවත් හත්පාවල හංගුපත් ගැළවිලා ගැළවිලා ගිහිල්ලවත් එහෙමත් සංගීයෙන් නතු වෙන්න පුළුවන් දාර්ශන මග ඇති වෙනවා. ඒ වගේම විස්සකොටසට යොමු කළහම ඒකත් මහා විරූපාකාරී ඇස් දෙක තියෙන ගණයි නාසයේ කටන තීත්තන් වල සිදුරු වගේ මිසක් මොන දකින්න ඔලු කට්ට මිසක් දකින්න දෙයක් නැති වෙන්නත් එකක් අනිත්‍ය වශයෙන් දර්ශනය වීමක් අතපය ගැන බැලුවා ඒවත් එහෙම සමහර විට කුණු එක්ක වැලගඩියකින් ඕජාව වැදිරෙන්නවා දුම තමන්ද පසක් ඕජාව වැක්කෙන තමන්තම ප්‍රකට වෙනවා සමහර විට තමන්ගෙම ජීවිතය ඔන්න මැරිලා අදහරෙනවා බීමට නිමත් දර්ශන වෙන්න පුළුවන්. ඊළඟට බැලුවාම මොනවත් නෑ ශරීරයේ සහිතම කොළහම ඇට සැකිල්ල කියලා වෙන මොකක්වත් ඇට සැකිල්ලක් තමයි දකින්න ඒකත් දර්ශනය වෙනවා අභ්‍යන්තරයේ මොකවත් නොවේ අතකට ගොඩක් තියෙනවා ඒකත් දැන් කැඩිලා කැඩිලා කුඩු වෙලා කුඩු පට්ටන් ගොඩා ගිහිල්ලා ඉතම් මහා පොළොවට වැටිලා දිරාපත් වෙනවා මේ සම්මුති වශයෙන් ජීවිතයේ අනිත්‍යතාවය දර්ශනය වෙන හැටි ඇතම් තව නොයි කාපා තමන්ගේ ශරීරයේ මේකදී විරූප වෙලාව බලන්න තරම් බයයි වගේ තමන්ගේම ශරීරය විරූප වෙලා තමයි තමා විශාල එකක් වුණා තමයි තමා පුරා එකක් වුණා නොයෙක් ආකාරයෙන් ශරීරයේ ප්‍රතිබඳව වෙනස්කම් අරමියා දකින්න පුළුවන් මොකක්ද සම්මුති වශයෙන් අනිත්‍ය දර්ශනේ පහළ සම්මුතිය ඊළඟට පරමාර්ථ වශයෙන් කොහොමද මම භාවනා කරගෙන යනකොට ගද්දෙනෙක් කියන කතාවක් දුක්ජන විල්ලක් තමයි භාවනා අරමුණු වැටහෙන්නේ නැහැ භාවනාව කරගන්න බෑ භාවනා අරමුණු වැටහෙන්නේ නැති යන භාවනා අරමුණු අප්‍රකට වෙනවා ඒවා නැති වෙලා යනවා බලනවා බලනවා භාවනා කරන්න මේක අල්ලගෙන දළුවට අහුවෙන්නේ නැහැ නැති වෙලා යනවා භාවනා කරන හදනකොටවත් නැති වෙලා ගිහිනවා ඒ අනිත්‍යතාවය පරමාර්ථ වශයෙන් ප්‍රකට වෙන අවස්ථාව ශරීරය ගැන බැලුවා සිතේම කරන්නත් බෑ ඒවත් වටහා ගන්න බෑ ඇතුලේ දැනෙන්නේ නැහැ ඒවත් නැති වෙලා ගිහිල්ලයි ධර්මයේ පවා නැති වෙලා
වශයෙන් සමහර විට සමහර කෙනෙක් කියන කතාවක් තමයි ඉතින් දැන් ওই දවස් පහක් පහක් භාවනා කරනකොට හිත එක හදිසියේකට තියාගන්න බෑ හිත දුවනවා මේ රාගවන්තකේ වේද මහන්සි වෙලා භාවනා කරනකොට එහෙම වෙන්න බෑ කොහොමදවත් එනම් මේක මොකක් හරි හොරයක් රහසක් තියෙනවා හැබැයි හිත දිව්වට මේ ඈත නෙමෙයි ළඟ ළඟ දේවල් මේවටයි හිත දුවන මොකක්ද මේ හිත දුවනවා කියන එකේ තේරුම මේ කාල සීමාව ඒක තියෙන අනිත්‍යතාව මේ හිත වෙනස් වෙවි යන හැටි තමයි අද දුවනවා වගේ හිතන්නේ වෙන අරමුණකට යනවා ආරමණකට යනවා තවෙහෙකට යනවා මේ වෙනස් වෙවි වෙන වෙන අරමුණු වශයෙන් එහාට මෙහාට යනවා වෙනස් වෙනවා මේක තමයි පරමාර්ථ වශයෙන් මේ අරමුණු වල අනිත්‍යතාවයේ ප්‍රකටයි වෙනස් වෙලා යනවා එක හැටියකට තියෙන නා වෙනස් වෙවි වෙනස් වෙවි ඕක තමයි මේ පරමාර්ථ වශයෙන් මේ අනිත්‍යතාවය ප්‍රකට වෙන භාවනාරමුණක් ගන්න බැරි තරමටම පත් වෙනවා ගන්න හැදුවට හැදුවත් එන්නේ නැතුව නෙවෙයි තමන් දන්නේ නැහැ ගන්න හදනකොට ඒක නැති වෙලා ඉවරයි තව එකක් ගන්න හදන ඒකත් නැති වෙලා මේ අනිත්‍ය ප්‍රකට වීමක් වෙනවා පරමාර්ථ වශයෙන් අනිත්‍ය ප්‍රකට ඒක තමයි සම්මේ සංඛාරා අනුත්තා කියදා පඤ්ඤාය පන්ති සියලු සංස්කාරයන් අනිත්‍යයි කියලා යම් අවස්ථාවක විදර්ශනා නුවණින් දකින්න සකස තමයි කලපිරෙන මේ ඉස්සල භාවනාවට බහින්න ඉස්සෙල්ලා මේවා බොහොම හොඳ දේවල් සාන්ත ප්‍රණීත දේවල් බොහොම සුවදායක ආස්වාදනීය දේවල් කියලා ඉතින් හිත හිතාම හිතියා භාවනාවට බැස්සාම ඒ හිතුවිලි එකක් ඒ හිත නැති එකක් මොකක්වත් ඒක තමයි අර වෙනස් වෙලා යන එක අනිත්‍යතාවය නොවෙන දකි. සබදේසින් බොහෝ විට කලකිරෙනවා. තවදුරටත් අපි බංග බිඳීම් වශයෙන්ුත් භාවනා කරනවා. අනිත්‍යය කියන්නේ ඇති වෙනවා මොහොතක් පවතිනවා නැති වෙනවා. බංග කියන්නේ ඊට වැඩි පොඩි වෙනසක්. අනිත්‍ය ලක්ෂණයම දියුණු වෙච්ච ඉදිරියට ගියාවත්. අනිත්‍ය ලක්ෂණයේදී යමක් වේදනාදී ධර්ම පහළ වෙන මොහොතක් පවතිනවා නැතිලා. ඒක ස්වභාවය. පහළ වෙන මොහොතක් පවතිනවා විනාශය. මංග කියන අවස්ථාව පහළ වෙන එක අප්‍රකටයි ඇති වෙන එක අප්‍රකටයි පවතින එකත් අප්‍රකටයි
සත් දැනෙන්නේ නැහැ අපුරුත. ප්‍රකට වෙන්නේ මොකද්ද? නැතිලා යන්නේ. නැති වෙන එකම ප්‍රකට වෙනවා. අනිත්‍ය ලක්ෂණයේදී ඇතිවීම නැය දෙක තුනම ප්‍රකට වෙනවා. භංග කියලා කියනකොට නැති වෙන එකමයි ප්‍රකට වෙන්නේ. බැලූ බැලූ තන හැම අරමුණක්ම මෙනෙහි කර ගන්න තරම්වත් කාලයක් නැති වෙලා භංග කියන්නේ ඒකයි. හිත ගැන බැලුවත් එහෙමයි, අරමුණු ගැන බැලුවත් එහෙමයි, වේදනාදී කර්ම ගැන බැලුවත් එහෙමයි. සේරම මේ බලයෙන් දෙද්දි මෙනෙහි කර ගන්නත් ඉස්සෙල්ලා ඉවන් නැතිලා භංග කියන්නේ වාම නැති මොනවද වේදනාදී අපට ලැබෙන අරමුණු ඔක්කොම ඕවා තමයි මේ මේ නැති වෙලා වහාම වෙනස් වෙනවා. මේකත් සම්මුති වශයෙන් අර කලින්ට වැඩි ශරීරයේ වෙනස්කම් මතුවෙන්නට තිබුණා. අත්පා ආදිය විතරම කරනකොට සේරම හන්දිපත් වලින් ගැළවිලා ගිහිල්ලා වෙන් වෙලා ගිහිල්ලා ශරීරයක් කියලා එකක් හොයාගන්න ඉස්සපතක පැත්තක අත් පැත්තක කකුල් පැත්තක කඳ බෑල්ල පැත්තක ශරීරයක් කියලාවත් හොයාගන්න කොහොමද වෙන් වෙලා ගිහිල්ලා හන්දි පත්තරින් ඔක්කෝම බිංවලා බිඳිලා බිහිල්ල බෙන්ද සම්මති වශයෙන් බංග දර්ශනය වෙන ඇති බිඳි බිදි යනවා බිංවලා අර අනිත්‍ය වශයෙන් කිව්වා වගේම සේරම වෙනස් වෙවි වෙනස් වෙවි මහා වෙනස් වෙවි බලයෙන් දෙද්දිම වෙනස් වෙවි බංග ලක්ෂණය බංග දර්ශනය කියන්නේ මේ කාල සීමාවෙදී නම් භාවනා යෝගී සාධන ගැටලුවක් වෙනවා. අරමුණු ගන්නම සමාධිත අරමුණු ගන්න ගිහිල්ලා අරූපකමත් එනවා පහවක් දෙන්න පටන් ගන්නවා. භාවනා යෝග්‍යයට ඕන කරන්න අරමුණක් කොහොමද ගන්න කියේ. වෑයම් කළාට අරමුණක් ගන්න බෑ. ඒක වහාම ස්වනේකින් දිවිලා ගිහිල්ලා අවසන්. ඉතින් ඔහොම වෑයම් කරනකොට ඊළඟට ඉතින් භාවනා කරන්න බැරුව යනවා. පොදුව තද වෙනවා. පපුව තද වෙනවා. ඒ මොහොතකම මොමනාවෙන් ආරම්භු ගන්න යන්න හොඳනේ අප්‍රකට වෙලා යනවා නම් ඒක එහෙම තමයි. මොකද මේ බංග දර්ශනේ හැටියක් තමයි. වහා වහා වෙනක් තුනක්. ශරීරයේ දිහා බැලුවත් ශරීරයට අවධානය යොමු කළා ආරම්භකම තමයි. අමාරු විපාක දෙකක් මවත පස් වෙනවා. ඒවත් මේ කැඩි කැඩි වෙනස් වීම වෙනස් වෙමින් යනවා. සුණු විසුණු වෙලා පොළොත පස් වෙලා යනවා. ශරීරයේ නොඑක් ආකාර වෙනස්කම් වෙනස් ආකාරයෙන් සමන්ත දර්ශනය වෙනවා. මේවා තමයි දිගින් ලක්ෂණය කියන්නේ බංග ලක්ෂණය. ඊළඟට ප්‍රධාන කාරණයක් තමයි මේ කාල සීමාවෙදී අරමුණු ගන්න බෑ යෝගාවචරයට අරමුණු එන්නේ නැහැ. අරමුණු නැතුව නෙමෙයි. ගන්න හදනවා ගන්න ගන්නේ ඒක පිළිදෙලයි. ගන්න ගන්න අරමුණ පිළිදෙලයි. සාධකම් ගන්න හදනවා ඒකම මේව ප්‍රදගෙන යනකොටත් හොඳටම හෙම්මත්
පොදුවක් දක්වමිනවා පහුවක් දක්වමිනවා භාවනා කරන බැරුව වගේ මේ වෑයම් අපි කොච්චර කිව්වත් භාවනා යෝගිය අරමුණක් ගන්න කියලා වෑයම් කරනවා එතකොට අර අමාරු වෙන්නේ හිතේ පපු අමාරුට ඇඟක් නිකන් පද වෙලා ගල් වෙලා වත් තමන්ගෙම වැරද්ද එහෙම යන්න හොඳ නැක්ක සමාධි පැත්තට බහිනවා සුතුමදුන කරනවා යාදෙනව කරන්නම බැරි නම් අද්දක ඇරිනවා ඇරල භාවනාව පිටන් නවත්තනවා අරවා මේවා කරලා ඉවත් මතක බංග දර්ශනය මතුලා දෙකම එකයි අදා පඤ්ඤාය පස්සෙක අනිත්‍ය වශයෙන් අනිත්‍යයි කියලා බංග කියන්නේ අනිත්‍ය ලක්ෂණයම දුරුවවයි වහවහන තුරා රප්පු කබල කබපු පුරන්නවා මුතුරන බත්තලේ උපර දිබුලු බිඳි බිඳි නැති වෙදි යන්නවා සලාසේකට වරිසකොට ප්‍රණබ්බිපුරු නැති නැගේ බිඳි බිඳි යන්නවා වහවහ නැති මයේදියට භාවනා කරනකොට දැන් කියනකොට නම් නැතිවෙයි භාවනා කරනකොට ඕක තේරුන්නේ නැහැ දැන් ඉතින් තේරුම් ගන්න අවසානයේදී නවවෙනි දවසේ උපේක්ෂාවාදිස්ථාන උපේක්ෂාවත් අත්‍යවශ්‍යයි හිත සමබරතාවයක සමතාවයක ජීෙන්නම ඕන එතකොට තමයි යමක ඇත්ත ඇතිකතියෙන් තේරුම් ගන්න පුළුවන් සුදර්ශනා භාවනා කරන දළුවා අන්තිමට යන තැන තමයි ඉතිරි මහාත්ම මහාත්ම නැහැ අරමුණ වල ඇලෙන්නෙත් නෑ දඟෙන්නෙත් නෑ ගැටෙන්නෙත් අරමුණ පිළිබඳව රාග ආදී සිතුවිලි ඇති කරගන්නෙත් නෑ ද්වේෂ ආදී සිතුවිලි ඇති කරගන්නෙත් නෑ දෙපැත්තටම යන්න නැතුව සිත සමතාවයේ පිහිටන්න උපේක්ෂාව කියලා කියන්නේ උපේක්ෂා විතාමත්ම අවශ්‍ය වටිනාම එකක් තමයි අපි කවද හරි ඔතෙන් දෙන්න ඕන හැවිල්ලා ඔය සංස්කාර උපේක්ෂා ඥානය කියන එකෙන් තමයි නිවනට එතෙන්දී තමයි නිවනට තැන ගන්න ලෞකික පැත්තෙන් මිදිලා ලෝකෝත්තර පැත්තට පැන ගන්න තියෙන සංස්කාර උපේක්ෂා කියන තැනට ඇවිල්ලා තමයි. ඒ නිසා ඒක ඉතාමත්ම වටිනවා. දැන් ඉතින් තේරෙන්නේ නැති නැටෙන්න ඕන අබ්බේ සංඛාරා අනිච්චාති අදා පඤ්ඤාය පස්ස ජීවිතේ නැමති සියලු සංස්කාරයන් අනිත්‍යයි කියලා යම් අවස්ථාවක විදර්ශනා නොවීම දකින්න. මේ දවස් දෙකේ මාපි කලේ එකට. අත්ත නිබ්බින්දති දුක්ඛ අනතුරු දුක පිළිබඳ පංච උපාදාන සංය පිළිබඳව කලකිරීමක පස්ස. නොවනින් පස්ස. සංකල්ප කිරීමක් නෙවෙයි. මොකලෙන් කියලා දුන්නා කියෙත් නිකම් කලකිරුණා ඒක. කෙලස් මිසක් මේ සාසනයේ සාහිත්‍ය කලකිරීමක් නෙවෙයි. ලස්සන තරුණ කාන්තාවක් සිටිය බොහොම මංගලදී ආරි ලස්සනට අඳින්න ශරීරයේ සරසන්න බොහෝම කැමති විචිකත්වයක් දක්වනවා.
එයාට හම්බුණා වටිනා වස්ත්‍රයක්. ඉතාලියක් වගේ එකක් කියලා කිව්වම ආස්තනේ විනිවිද පේනවා. ඒක ඔත්තර අපි වෙන දැනුවාම හරි ලක්ෂණයි හරි වටින එකක්. බොහොම සතුටු වුණා. සතුටු වෙලා හිටන් මේ ආක අරගෙන නිදන කාමරයට ගිහිල්ලා විරුද්ධ කරලා බැලුවා. බැලුවාම වස්ත්‍ර නම් වටින වර්ගයේ එකක් තමයි. නමුත් හැමතැනම ජීවකාය. ලොකු ලොකු කවුරු තියෙනවා. දැන් මේක අඳින්නක් බෑ. පොරවන්නක් බෑ. කෙනෙකුට දෙන්නක් බෑ. විකුණ ගන්නක් බෑ. නිරාවෘතකයි. විකුණ තේරුමක් නැති බඩ. ඒ වගේ පංච උපාදානස්කන්ධයේ පිළිබඳව භාවනා කරගෙන යනකොට අනිත්‍ය ආදී ලක්ෂණ වැටහෙනවා. වැටුනාම තමන්ටම අවබෝධය ඇති වෙනවා මේකෙන් වැඩක් නැහැ. මේක ගතයුතු දෙයක් සාධයක් හරයක් නැහැ. ආස්වාදයේ විදියට දෙයක් මෙතන නැහැ. නිරාස්වාදයි සාධයක් හරයක් මොනවත් නැහැ කියලා තමන්ම නුවණින් කලපිරීම. ඒකයි කලපිරීම කියන්නේ නුවණින් කලපිරීම. අද තරුණ කාන්තාව වස්ත්‍රයක් විලාගෙන සතුටු වුණා වගේ තමයි බොහෝ දෙනා මේ ජීවිතේ ගැන බොහෝම සතුටු වෙනවා. එහෙම ඉඳලා ඉතින් භාවනාවකට බැස්සාම ඔන්නාර වස්ත්‍රේ වැඩක් නැති එකක් බව හැමතැනම කවුරු හැදිර මීයෝ කාල වගේ එකක් වගේ මේ ජීවිතයේ තියෙන අනිත්‍යාදී ලක්ෂණ වැටෙනවා. වැටෙනකොට තමයි ඉතින් අද කලපිරීම නුවණින් කරන්නේ. අනිත්‍ය ලක්ෂණය දැකලා කලපිරීම. එහෙම නැත්නම් නිකන් අර මන්දබුද්ධික කලපිරීමක්. අන්න එහෙම කලපිරෙනවා නම් ඒ තමන්ගෝ ඔක තමයි නිවන තමයි. ඉතින් අනිත් පැත්ත තේරුම් ගන්න ඕන කවුරු හරි මේ සතර එහෙම නැත්නම් ජීවිතයේ පිළිබඳව නුවණින් කලපිරුනේ නැතිනම් එයාට මේ සතරෙන් මිදෙන්න බෑ. දිගට යනවා තමයි. කලකිරෙන්න නැති තුරු විගතෝම මේ සංසාර ගමන නවත්ත ගන්න නම් ජීවිතයේ පිළිබඳව නුවණින් කලකිරෙන්න ඕන. තමන් දැකලා තමන්ගේ නුවණට හසු වෙලා මේ අනිත්‍ය ආදී වටහාගෙන නුවණින් කලකිරෙන්න. භාවනා කරන අය තමන්ගේ ශක්ති ප්‍රමාණයෙන් මේක කරගන්න. ටික ටිකයි කලපිරෙනවා මේ ජීවිතයේ පිටපතෝ මෙච්චර කාලයක් මේ වගේ වෙනස් කරා මේකට නේද මේ ආලේප ආසකලේ වගේ මේකට නේද කියලා මොන කලපිරෙනවා. ඔන්නෝම තමයි භාවනා මාර්ගයේ එතකොට සබ්බේ සංඛාරා අනිස්සාති යදාපඤ්ඤාං පස්සති අතනිබ්බින්දති දුක්ඛේ මේ සමග්ගෝ සියලු ජීවිතේ නමිත සියලු සංස්කාරයන් අනිත්‍යයි කියලා යම් අවස්ථාවක විදර්ශනා නොවනේ දකින්නවද අනතුරුව මේ ජීවිතේ පිළිබඳව නුවණින් කලකිරීමටපත් වෙනවා. මේක තමයි ජීවනට මාතකතෝ ඕගන්න තමයි දැන් මෙච්චර වෙලා විස්තර කරලා දුන්නේ අපි දවස් 10ක් මුළුල්ලේ කලේ ඔය ටික තමයි. ඒ නිසා මේ මග යන්න ඕන තව යන්න නුවණින් කලපිරෙනවා. නුවණින් කලපිරෙනකොට මේක තමයි ජීවන් මාත ඉත තේරුම් ගන්න. මේ ක්‍රදී කාල ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ.
සමදනාමිතාමින්වස්සාවෙන් ගෞරවයෙන් ධර්මස්ත්‍රවණය කළා. ධර්මස්ත්‍රවණය කිරීම මාදිවතින් සිත්තකල වටිනා කුසල බලයෙන් සමදනාත්ම සාන්ත අමා මහ නිවන් දකින්න හේතු ආ